සුබ දවසක් වේවා යාළුවනේ ඔයාලා හැමෝටම. අද හොඳ දවසක් වගේ අපේ තුඹ කරවිල වගාවේ අස්වැන්න නෙළන්න. අද නිවාඩු දවසේ බලමුද අපේ තුඹ කරවිල වගාවේ අස්වැන්න කොහොමද කියලා. අපේ ඊළඟ වීඩියෝ එකෙන් බලන්න අද අපේ දවසේ අස්වැන්න කොහොමද කියලා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී හමු වෙමු. හැමෝටම සුබ දවසක්. අපේ පුංචි ගෙවත්ත ලස්සනයි නම් ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඔව් ලස්සනයි. අපේ ඊළඟ වීඩියෝ එකත් නොවරදවාම බලන්න..